හරි හරි අද කරන්නේ බ්‍රේක බ්ලොක්ස් ගැන උදාහරණ ටිකක් දෙන්න. බ්‍රේක බ්ලොක්ස් ගැන උදාහරණ දෙන්නේ. ඉතින් ඉන්නේ මොළටම ඩේලි chart එකෙන් උදාහරණ ටිකක් දීලා one hour chart එකේ මේ මාස දෙකක ජුනි වල ඉඳන් ඉස්සරහට තියෙන ටිකේ පෙන්වන්න. බ්‍රේක බ්ලොක්ස් ටික පෙන්වන්න. බ්‍රේක බ්ලොක්ස් වලින් ට්‍රේඩ් එක ගන්න හැටි අර මම කියලා දුන්නනේ. බෙයා ට්‍රැප් බුල් ට්‍රැප් ඒව ටිකක් තියෙන විදිහ ඒවත් එක්ක බලන් තමයි මොළටම තියරි කෑල්ල මතක් කරොත් කරේ මේක නෑ අපි තියරියට කරේ. මෙතන තියෙන එක මොනවද? buy stops, buy side liquidity. buy side liquidity මෙතන තියෙනවා. මේක buy කරලා මෙතනින් මේක buy කරපු කට්ටිය මෙහෙට එද්දි loss එකේ ඉන්නේ. ඒක මිටිගේට් කරන්න මෙතනට එන එක තමයි bearish break block කියලා කිව්වේ. හරිද? මේක තමයි තියරි. මේක තමයි break block එක. ඕක අනිත් පැත්තට bullish එක. මෙච්චරයි තියරියට තියෙන්නේ. මේක chart එකේ බලමු. දැන් ඔන්න හොඳේ. මෙන්න මේ price action එකත් එක්කම අපි කතා කරමුකෝ. මේ ඩවුන්ලෝඩ් වෙන්න දාලා තියෙන නිසා chart එක මෙන්න මේ තව ලෝ එකක් තිබ්බා. මේ පැත්තේ තිබ්බ ලෝ එක කැඩුවා පස්සේ මේක all time low එක මේක all time low එක කියන්නේ data තියෙන විදිහට all time low එක මේක මෙතනින් පස්සේ මේක bull trend එකේ ඉන්නේ. මාකට් එක bull trend එකේ ඉන්නේ දිගටම. මේක මේ හරියට වැටෙන කාලේ යූරෝ එකක් 0.9ට වටනවා. යූරෝ USD එක 0.9ට වටනවා. ඊට පස්සේ බුල් මාකට් එකේ ඉන්නේ. දිගටම දන්නවා බුල් මාකට් එකේ කියලා ඉන්නේ. මාකට් එකේ ඉඳිද්දි අපි දැන් බ්‍රේක් එක බලමු. එතකොට බුලිෂ් බ්‍රේකර්ස් තමයි බලන්න ඕනේ. ඒ කියන්නේ ස්ට්‍රක්චර් එක බ්‍රේක් කරලා උඩට යන තරම් බලන්න ඕනේ. බ්‍රේක් මෙන්න මෙතන ස්ට්‍රක්චර් බ්‍රේක් කරලා තියෙනවා උඩට ගිහිල්ලා. මෙතන ඉන්වැලිඩ් මේක ගන්න බෑ. එතකොට මේකයි මේක කඩලා මේකට යන එක ගත හැකි. මෙතන තියෙන බ්‍රේක් එක. මෙතන ලික්විඩිටි තියෙනවනේ. මම කිව්වා හයිස් ලෝස් වල ලික්විඩිටි තියෙනවා කියලා. මෙතන ලික්විඩිටි තියෙනවා. LQ කියලා දාන්නේ මම මේ ලික්විඩිටි අද සෙල් සයිඩ් ලික්විඩිටි මෙතන තියෙනවා. මේ ලික්විඩිටි හන්ට් කරලා තියෙනවා මේක කැන්ඩල් එකෙන් පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. එතකොට මෙතන තියෙන්නේ මේ අන්තිම ග්‍රීන් කැන්ඩල් එක මේ බුලිෂ් බ්‍රේකර් බ්ලොක් එක. මේක බුලිෂ් බ්‍රේකර් බ්ලොක් එක. මෙන්න මේක බුලිෂ් බ්‍රේකර් බ්ලොක් එකක්. හරි. මෙතන ඉඳන් උඩට ට්‍රේඩ් වෙනවා. බලමු ලෝ එකක් කැඩිච්ච තැනක් බලන්න ඕනේ. ලෝ කැඩලා නැහැ. මේ ටිකේම ලෝ කැඩලා නැහැ. මෙතන ඇවිල්ලා ලෝ ටිකක් කල්ලා මෙන්න මෙතන තිබ්බ අන්තිම ලික්විඩිටි වෙනවා. නැහැ. එතන ලික්විඩිටි නෙමෙයි මෙන්න මෙතන ලික්විඩිටි අස් කරලා තියෙන්නේ. මේ ඉක්වල් ලෝස් නේ තියෙන්නේ මෙතන. මෙතන තියෙන්නේ ඉක්වල් ලෝස් වල තියෙන්නේ ලික්විඩිටි. මෙන්න මෙතන ඉක්වල් ලෝස් මෙතන තියෙන ලික්විඩිටි. සෙල් සයිඩ් ලික්විඩිටි උතන තියෙනවා. ඒක හන්ට් කරලා තියෙනවා මෙතන. මේ මූව් එක පටන් ගත්ත මෙන්න මෙතනින්. මෙතනින් ඉන්නේ සෙල් කරන්න ගත්තේ මාකට් එක. ඒක අදිනවා මෙහෙට. මේ කැන්ඩල් දෙක කන්සෙකියුටිව් ඒ කියන්නේ එක ළඟ තියෙන කැන්ඩල් දෙක තමයි ගන්න. හරිද? මෙතනදී අර මං උදාහරණෙදි කිව්ව දේත් වෙලා තියෙනවා. මේක සෙල් වෙලා මේක බයි වෙන්න ගනිද්දි මෙහෙන් මේ සෙල් වෙනවා වගේ පෙන්නලා තියෙනවා මේ මෙතනින් ඩවුන් කැන්ඩල් එකක් හදලා තියෙනවා. මේ හරියෙන් මේ මෙන්න මෙතන හයි එකට කලින් එකක් දීලා තියෙනවා පල්ලෙහාට. ඒ ටික වෙලා තියෙනවා. මේ වගේ තියෙන්නේ බෙයා ට්‍රැප්ස්. මේක බෙයා ට්‍රැප් එකක්. මේක බෙයා ට්‍රැප් එකක්. ඕක බෙයා ට්‍රැප් එකක්. මෙන්න මේකත් බෙයා ට්‍රැප් එකක්. ඔය දෙකම බෙයා ට්‍රැප්. ඒ කියන්නේ මාකට් එක දැන් මෙතනින් සෙල් වෙනවා කියලා පෙන්නනවා. ඊට පස්සේ මේක දැක්ක එකපාරට බයි කරනවා. එකපාරට බයි කරනවා ආයි මෙතනින් සෙල් කරපු අයයි මේ හරියෙන් සෙල් කරපු අය ඔක්කොම ලොස්. දැන් මෙතනින් තමයි ඉන්ස්ටිටියුෂනල්ස්ලා මාකට් එක සෙල් කරේ මෙතනින්. මේ ලික්විඩිටි ටික ගන්න ඉන්ස්ටිටියුෂනල්ස්ලා සෙල් කරේ මෙතන.
ඒගොල්ලගේ මාකට් එක මිටිගේට් කරන්න මේ තැන්ට එනවා. මේක තමයි බුලිෂ් බ්‍රේක බ්ලොක් එක. ඔන්න ඩේලි චාට්ටගේ මේ බයිසයිඩ් එකට පෙන්නවා මේ බ්‍රේක බ්ලොක්ස් දෙකක්. පිවලම් බෑරිෂ් පැත්තර රිෂ් පැත්තර මොනා තියෙන්නේ කියලා බලමු. මාකට්ට එක දිගට සෙල්ලෙන්න මෙහි මේ හරි සෙල්ලලා තියෙනවා. මේ හරි බලමු. වන්ඩේ ඩේලි කැනල්වල බලන්න මේ මෙතන ඉඳන් මෙතනට සෙල් කරලා තියෙනවා. හයි එකක් කඩන්න ඕනේ. හයියක් කඩලා තියෙනවා. මෙතන නෑ. හරි. මෙතන හයි එක කඩලා තියෙනවා. ඒත් ඇවිල්ලා තියෙන OB එකට. මෙතනින් ගන්න බෑ. මෙතන නෑ. මේක මම තියෙන මේක මෙතනට ඇවිල්ලා මෙතන OB එකට සපෝට් කරලා තියෙනවා. OB එකට ඇවිල්ලා තියෙන්නේ. නෑ නෑ මෙතන නෑ. වන්ඩේ වල බ්‍රේක එකක් පේන්නේ නෑ ඩවුන් සයිඩ් එකට මේ ටිකේ. මෙතන මෙන්න මෙතන මේ හයි එක කඩලා තියෙනවා. හයි එක කඩලා සෙල් වෙනවා. හයි එක කඩන්න ලොකු පුෂ්යක් කියලා තියෙන මෙතෙන් සෙල් කරලා අන්තිම සෙල් කැන්ඩල් එක. අන්තිම සෙල් කැන්ඩල් එක මේක ගත හැකි බේරිෂ් මේ බ්‍රේක බ්ලොක් එක විදිහට මේක ගත හැකි. මෙතන වෙලා තියෙන්නේ මෙහෙම එකක්. මෙතන වෙලා තියෙන්නේ මෙන්න හයි එක තියෙනවා මෙහෙම ගියා මෙහෙම කරලා තමා මේ හයි එක කරලා ඇවිල්ලා තියෙන්නේ. ඔතනදී මේක තමයි බ්‍රේක බ්ලොක් එක වෙන්නේ. මෙතනදී මේ මාකට් එක කට්ටිය කවුරු මෙතනදී මාකට් එක එක්කෙනෙක් සෙල් කරා ඉන්ස්ටිටියුෂන්ස්ලා බයි කරා. ඉන්ස්ටිටියුෂන්ස්ලා සෙල් කරා ආයෙත් ඒගොල්ලෝම බයි කරා. බයි කරලා උඩට අරන් ගියා. පල්ලෙහාදී ආයෙත් මෙතනට ගන්න. ඕක බ්‍රේක බ්ලොක් එක. බ්‍රේක බ්ලොක් එක මෙතන වැලිඩ් වෙන තවත් හේතුව ඩේලි මේ ෆෙයාර් වැලියු ගැප් එකකුත් තියෙනවා. ෆෙයාර් වැලියු ගැප් ගැන අපි කතා කරානේ. ෆෙයාර් වැලියු ගැප් ගැන මුල් වීඩියෝ එකේ කතා කරා. මේක එතකොට ෆෙයාර් වැලියු ගැප් එකත් එක්ක බ්‍රේක බ්ලොක් එක පට්ට වැලිඩ් සෙල් වෙනවා. හයියක් කල්ලා නෑ. හයියක් කල්ලා නෑ. හයියක් කල්ලා නෑ. මේ ටික දිගටම සෙල් වෙච්ච එක තමයි කරේ. මේක මෙහෙන් ලෝඩ් කරලා ඔබ එක ටක් ටක් ගාලා සෙල් වුණා මෙහෙට. බලමු තව කැන්ඩල් ටික සෙල් සයිඩ් එක මාකට් එක තිබ්බ වෙලාවක තමයි බලන්නේ. මේක බ්‍රේක එක. මෙන්න ලික්විඩිටි හන්ට් කරලා තියෙනවා. මේක බ්‍රේක එක අන්තිම බයි කැන්ඩල් එක. අන්තිම බයි කැන්ඩල් එකට රෙස්පෙක්ට් කළා බොඩි රෙස්පෙක්ට් එකක් හරි තියෙනවා කියලා. බොඩි වලින් රෙස්පෙක්ට් කරලා තියෙනවා. ඉතින් මේක සෙල් වෙලා මේ හරිදි බයි වෙද්දි ට්‍රෙන්ඩ් එක වෙනස් වෙලා තියෙන එක නිසා ඒක ගන්න එක තේරුම් නැහැ. ඒක බලන්න එපා බ්‍රේක් බ්ලොක්ස් වල. සෙල් පැත්තට පේන්නේ නැහැ එච්චර. සෙල් පැත්තට නැහැ වගේ. GBP USD වල වෙන පෑ එකක් බලමු. යුරෝ USD වගේ බලමු one day. යුරෝ USD one day load වෙන්නේ නැහැ. සෙල්මන්ට් ඩවුන්ලෝඩ් වෙන්න තාම තියෙන නිසා. සෙල් වෙන්න. ඉතින් සෙල් සයිඩ් මාකට් එක. මෙතන හයි එක කඩලා තියෙනවා. මෙතන තියෙනවා. අන්තිම බයි කැන්ඩල් එක. මේක මෙතන තියෙනවා බ්‍රේක් බ්ලොක් එකක්. මේක පොඩි ටයිම් ෆ්‍රේම් එකක ගත හැකි. පොඩි ටයිම් ෆ්‍රේම් එකක ගත හැකි. මෙතන තියෙන බ්‍රේක් බ්ලොක් එකක්. මේක බ්‍රේක් බ්ලොක් එකක්. ඕක තමයි වන් ඩේ එකේ පේන බ්‍රේක් බ්ලොක්ස් ටික. හරිද?
වන්නව වල ටික බලමු. හරි අපි අපි 2023 ඉඳන් වන්නව chart එකේ බ්‍රේක් බ්ලොක්ස් ටික තමයි මේ තියෙන්නේ මාක් කරගත්තා මං. කලින් වීඩියෝ රෙකෝඩ් කරද්දි මගේ අතින් වැරදුනා. වැරදිලා වෙන මයික් එකක් ගහලා තින්නේ කරන් ගියා. මාක් කරන් ගියා. දැන් මම ආයෙත් මේ ටික එක්ස්ප්ලেইন කරන්නම්. මතක් කරනවා අර වීඩියෝ සෙට් එක සෙට් වුණා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න වගේ ට්‍රේඩින් කරන යාළුවන්ට මේ ගැන කියන්න. ගමනක් යන් හිමින්සරේ සෙට් වෙලා ඉන්න. මේ මම කලින් වීඩියෝ කරද්දි වැරදුනා මාක් කරා. මේ දා යන් මං මේ ටික එක්ස්ප්ලেইন කරන්නම්. මෙන්න මේ තියෙන මෙතන තිබ්බා අර මං කලින් පෙන්නුවා ඩේලි chart එකේ මේ පල්ලෙහාට කැඩුවා. මේක පල්ලෙහාට කල්ලා ලික්විඩිටි ස්විප් කරා පල්ලෙහා ලික්විඩිටි ස්විප් කරලා ලොකුම එකක් දුන්න උට්ට. එතකොට මෙතන තියෙනවා බ්‍රේක් බ්ලොක් එකක් බුලිෂ්. මේකට වැදුන්නේ නැහැ. ගාවට ආවා ගියා. එතකොට ඒ වගේ තැනකින් ඉතින් අපි ට්‍රේඩ් එකක් ගන්න බෑ. ඊට පස්සේ දවසක තමයි ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතන තියෙන එකක්. ආයෙත් මෙතන ලෝ එක කඩලා තියෙනවනේ. ලෝ එක කඩලා නැහැ කියන්නේ මෙතන මේ ලෝ එක කඩලා යද්දි මෙතන ඕඩර් බ්ලොක් කියන ට්‍රේඩ් එක ගත හැකි. මේ බ්‍රේක් බ්ලොක් කියන ට්‍රේඩ් එක ගන්න පුළුවන් කවදා හරි කියන්නේ දවස් දෙකක් වගේ ඇතුළත. මෙතන හැබැයි වැලිඩේට් වෙලා නැහැ. මේක ගන්න බෑ අපිට. මෙතනත් තියෙන මේ බේරිෂ් ඕඩර් බ්ලොක් එකක් තිබිලා තියෙනවා උඩ අතට කඩලා. උනට ඒක මිටිගේට් උනේත් නැහැ. මෙතන තියෙනවා මේ හයි එක තියෙනවානේ. මෙන්න මේ හයි එකයි මේ ටිකම ලික්විඩිටි ස්විප් කරා. මේක මේ නිවුස් එකකින් මේක උනේ මේක බලන් හිටියා. එතකොට මේකට ශක්තිය ඒ කියන්නේ මේක කඩන්න මේක කරලා තියෙන අන්තිම මේ සෙල්වෙච් එක අන්තිම සෙල්වෙච් එක කැල්ලගයි වයිච් එක කැල්ලගයි. එතකොට මේ දෙක වල්ලනවා. මේ සෙල්වෙච් කැල්ලේ තමයි ඕනේ. සෙල්වෙච් කැල්ලක වික් කියන්න තියෙන වික්කේ මේක බොඩි එක තියෙන්නේ. එතකොට අපි මේක ගන්නවා. ඒක වැඩි තේරුම් ගන්න ඕනම කියලා නෑ. මොන කැල්ල එකද රතු කැල්ල එකද කොළ කැල්ල එකද ගන්නෙ. එයා කැල්ල එකද බුල් කැල්ල එකද ගන්න කියන එක නෙමෙයි මේ. මොකද අපි අතන මේ බේරිෂ් එකට ගන්න ඕනේ සෙල් කැල්ල එක. සෙල් වෙලා බයි වෙන නිසා සෙල් කරලා බයි කරන්නේ. ඒක සෙල් කරලා තමයි මාකට් එක කඩන්නේ. එතකොට සෙල් කැල්ල එක තමයි ගන්නෙ බේරිෂ් එක විදියට. මේ මෙතනදි මේ පොඩි වික්කයත් එක්කම අරන් තියෙන ඊළඟ එක බොඩි එකෙන් මේක ඉන්ගල්ෆ් කරලා තියෙන නිසා ඒක හරියට ඒකද ගන්න මේකද ගන්නද කියන එක නෙමෙයි. මොකද මේක අපි ටයිම් ෆ්‍රේම් එක ට්‍රේඩ් ගන්න වන්නව chart එක ෆ්‍රේම් කරාට වන්නව වල ට්‍රේඩ් එක ගන්න වන්නව නෙමෙයි. එතකොට මේ ලෝ ටයිම් ෆ්‍රේම් වල මැනිපුලේෂන් එකක් බලලා තමයි chart එක ට්‍රේඩ් එකක් දාන්නේ. ඒක නිසා ඒක ලොකුට හිතන්න එපා. එතකොට මේක ඕඩර් බ්ලොක් එකක්. ඕඩර් බ්ලොක් එකේ ට්‍රේඩ් වෙලා තියෙනවා බෙයා සයිඩ් එකට. ලෝ ඔන්න මෙතන ලෝ එක කඩලා හයියක් කැඩුවේ නෑ. ලෝ එක කඩලා හයියක් කඩන්නේ නැහැ කියන්නේ මොකද්ද? එතකොට ඒක බ්‍රේක් බ්ලොක් කියන්න වෙන්නේ. බ්‍රේක් බ්ලොක් කියන්න මේ ලෝ එක කඩලා හයියක් කඩන්න ඕනේ. එතකොට මේක බ්‍රේක් බ්ලොක් එකක්. ඔහොම වෙලා නෑ මෙතන. මේ ලෝ එක කඩලා හයියක් කඩලා නෑ. මේ රේන්ජ් එකේ තමයි ඉන්නේ. මේ ස්විං එක ඇතුළේ තමයි මේක ඉන්නේ. මේ ස්විං එක ඇතුළේ බවුන්ස් වුණා මේක. බවුන්ස් වෙලා පල්ලෙහාට කැඩුවා. පල්ලෙහාට කඩලා එහෙම අප් වුණා. එහෙම අප් වුණා කියන්නේ මෙතන මේ මෙතන තියෙන කොන්සොලිඩේෂන් යන්නේ. දැන් මම මේ කලින් වීඩියෝ එකේ මේවා කරා. මේ කොන්සොලිඩේෂන් යන්නේ. එතකොට මේ මෙතන මේ කැනල් ටිකම ගන්නවා. මෙන්න මේ සෙල් කරලා බයි කර බයි කරලා සෙල් බයි කරලානේ සෙල් කරන්න බයි කරන්න ගන්න මෙන්න මෙතන ඉඳන්. මෙතන ඉඳන්ම ස්මාර්ට් මනි බයි එකක් දීලා හිමින්සරේ යන්නේ. මේකත් මැනිපුලේෂන් එකක් තියෙන්නේ. බයි වෙන්න ඕන නිසා බයි පැත්තට කඩලා හිමින්සරේ ලොකු මැනිපුලේෂන් එකක් දෙනවා දැනෙන්න දීලා බයි කරන්න. එතකොට මේක බ්‍රේක් එකක් වෙනවා. ඒක කවදා හරි නෙමෙයි දවස් දෙක තුනක්. සාමාන්‍යයෙන් දවසක් ඇතුළත ඊයේක අදට තමා වන්නව වල ඒ වුණාට ඊයේක පෙරේ හෙට අනිද්දා වගේ ඇවිල්ලා තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. මේක වන්නව බ්‍රේක් එක. මේක යන උට්ට. මෙතනක් තියෙන්නේ මේ මාකට් එක ලික්විඩිටි අන් කරා මේ ටිකේ. මේක එක ස්විං එකක්. ඒ ස්විං එකේ ඒ වුණාට ඉන්ටර්නල් ලික්විඩිටි මේ ඇතුලේ වගේ ඉන්ටර්නල් ලික්විඩිටි එක දිහා මම පස්සේ කියන්නේ ඉන්ටර්නල් ලික්විඩිටි අන් කරලා ගිහිල්ලා තියෙනවා. එතකොට මේක බ්‍රේක් බ්ලොක් එකක් වෙනවා. මේ බ්‍රේක් බ්ලොක් එකට සපෝට් කරලා තියෙන 1 hour වල. 1 hour බ්‍රේක් බොක්ස් ටික මාක් කරගන්නවා. දැන්ටමත් මේව දන්න ඕන නම් ට්‍රේඩ් කරද්දී මේව ටික යූස් කරන්න බලන්න. මේ 1 hour වල බ්‍රේක් බ්ලොක් එකට මේක සපෝට් කරලා තියෙනවනේ. ඒක සපෝට් කරලා උට්ට යනවා. මේ කන්සෙප්ට් පොඩ්ඩක් බලන්න chart එකේ. මං කියනවට නෙමෙයි ඉතින් කරලා බලන්න.
කලවලුත් ගුණයක් තියෙනවා නම් අනිත් අයටත් කියන්න. දැන් මෙතනත් ලික්විඩිටි මේ ට්‍රෙන්ඩ් ලයින් ලික්විඩිටි තියෙනවා. මෙතන මෙහි තියෙන ලික්විඩිටි ස්විප් කරේ මේකෙන්නේ. ස්විප් කළා ගියා උට්ට ගියා මේක ඇතුළේ තියෙනවා. මේ බයි වෙච්ච ටිකේ තියෙන මාකට් එක. බයි කරලානේ සෙල් කරන්නේ. මේතර බයි කරපු ටික තමයි බුලිෂ් එක. අනේ ඒක බයි කල්ලා සෙල් කරද්දි බයි එක තමයි බුලිෂ් ඕඩර් බ්ලොක් එක. සෙල් කල්ලා බයි කරද්දි සෙල් කරපු තැන තමයි බියරිෂ් බ්‍රේක් බ්ලොක් එක. ආයිත් මෙහෙට ගියා. මේ ටිකේ තිබ්බේ නෑ මං කලින්ගේ මේක කරා. මේ ටිකේ නෑ. මෙන්න මෙතන තියෙන බ්‍රේක් බ්ලොක් එක. මෙතන මාකට් එක මේ ටික සෙල් කරා. මේ ටිකේ ලික්විඩිටි ගත්තා. මේක එක ස්විංග් එකක්. මේ ටික එක ස්විංග් එකක්. ඊට මේ ස්විංග් මෙතන ලික්විඩිටි මෙතන ලික්විඩිටි ගත්තා. මෙහෙම ගියා. මේක සෙල් කරන්න මුල් එක දුන්නේ මෙතනයි මෙතනයි දෙකෙන්ම තියෙන ලොකු සෙල් දෙකක් කියලා තියෙන. ඒනොට මේකට තමයි රෙස්පෙක්ට් කරලා තියෙන්නේ. එතනින් යනවා. මෙතන තිබ්බා මෙන්න මේක හයි එක කඩලා අර තිබ්බ හයි එකක් ඒකත් කඩලා තමයි මේක ගියේ. එතකොට එක කැන්ඩලයක් ගියා කැන්ඩල් දෙකෙන් මෙහෙම සෙල් කරා. එතකොට මෙතන තියෙනවා අන්තිමට සෙල් වෙච්ච කැන්ඩල් එක මේක බ්‍රේක් බ්ලොක් එක. අන්තිමට හැබැයි සෙල් වෙලා තියෙන්නේ මේක. ඒකට වඩා මේක ලොකුයිනේ. මේක මොකද්ද? මේකට කියනවා මේක ඇතුළේ මේක තියෙනවනේ. එතකොට ඒකට කියන නමක් තියෙනවා මට නම මතක නැහැ මේ. කොහොම හරි මේක දැන් හයර් ටයිම් ෆ්‍රේම් එක ගත්තොත් මේක එක කැන්ඩල් යන්නේ. එතකොට මේක බ්‍රේක් බ්ලොක් එක. බ්‍රේක් බ්ලොක් එකට තිබ්බා ගියා. මෙතන හයි ටික හන්ට් කරලා තියෙනවා. හයි ටික මෙතනත් හයි ටික හන්ට් කරන්න හයි ටික හන්ට් කරන්න මේක කරලා තියෙන අන්තිමට සෙල් කරලා තියෙන මේක. ඒතර මේක බේරිෂ් මේ බේරිෂ් බ්‍රේක් බ්ලොක් එක. දැන්ට තිබ්බ ප්‍රයිස් එක පල්ලයට යනවා. හයි හන්ට් කරලා නැහැ. හයි එකයි ලෝ එකයි අතර තියෙන්නේ. හයි එකයි ලෝ එකයි අතර තියෙන්නේ ඔන්න ඔය ටික. මෙතන තියෙනවා මේ ලෝ හන්ට් කරලා තියෙනවා. ලෝ හන්ට් කරලා තියෙනවා. එතකොට මේක මෙතනින් අන්තිමට බයි වෙන ටික මේ මාකට් එක හදනවා මෙතන. මෙතන තියෙනවා බේරිෂ් බුලිෂ් ඕඩර් බ්ලොක් එක. හිතනවා තේරෙනයි කියලා. තේරෙන්නේ නැත්නම් අහන්න. අවුලක් නැහැ. මේ මෙතන සෙල් කරනවා. මෙතන මේ දෙක කඩලා මේක එකපාර සෙල් කරලා තියෙනවා. මේක සඳ දවසකද කොහේ වුණේ? මේක සඳ දවසක උනේ මේ පල්ලෙහාට සෙල් කරා. ඊට පස්සේ අඟහරුවාදා උඩට ගියා. මෙතන තියෙනවා බුලිෂ් බ්‍රේක් බ්ලොක් එක. මේ බුලිෂ් බ්‍රේක් බ්ලොක් එකට තිබ්බා උඩට ගියා මාකට් එක උඩ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේක නිවුස් එකකින් උඩට කැඩුවා. මේ ටික අන්තිමට සෙල් වෙච්ච කැල ටික බේරිෂ් බ්‍රේක් බ්ලොක් එකක් කරනවා. මෙන්න මෙතන තියෙනවා මේක අතර රේට් ටික අර ට්‍රැප් එකක් ගැන කියලා දුන්න ට්‍රැප් එක මෙතන තියෙනවා. මාකට් එක පල්ලෙහාට සෙල් කළා. මෙතන නිකන් සෙල් කරනවා වගේ පෙන්නුවා. එකපාරට ලොකෝට මූව්මන්ට් එක දුන්නා. ඉන්ස්ටිටියුෂන්ස් සෙල් කරේ මෙතනින්. අපි සෙල් කරනවා මෙතනින් ට්‍රැප් එකේදී ගියා. ට්‍රැප් එක ගාඩක්වත් එන්නේ නැහැ. ඉන්ස්ටිටියුෂන්ස්ලා මේ මිටිගේට් කරන්න මෙතනට එන ඉන්ස්ටිටියුෂන් ට්‍රේඩර්ස්ලා දැන්ට ආවා උඩට. එතන තියෙන මැනිපුලේෂන් නෑ. උඩට යන මේ මල මාකට් එක උඩ පුලිස් බුල් සයිඩ් එකේ දැන් මෙතනින් තියෙන්නේ. මෙහි නම් ආ බුල් සයිඩ් එකේ මේ මැනිපුලේෂන් නෑ මෙතන තියෙන්නේ. මේක ගියා උඩට යන්න ඕන නිසා උඩට ගියා. පල්ලෙහා තියෙන ලික්විඩිටි ටික හන්ට් කරා මෙතන. ලික්විඩිටි ටික හන්ට් කරන්න මාකට් එක බයි කරේ මේගොල්ලෝ. මාකට් එක බයි කරේත් මේගොල්ලෝ මාකට් එක සෙල් කරේත් මේගොල්ලෝ. ඒගොල්ලෝ තමයි මූව් කරේ මාකට් එක උඩට යට. මෙතන කරපු අයට මාකට් එක එන්න ඕනේ මෙතනට මිටිගේට් කරා. මෙතනට ඇවිල්ලා මිටිගේට් කරා උඩට ගියා. ඒ ටික තමා මේ ටිකේ තිබ්බ බ්‍රේක් බ්ලොක්ස් ටික. මං හිතනවා තේරුණා කියලා. මේ සබ්ස්ක්‍රයිබ් කරන් යන්න තේරුණා නම් සෙට්ලා ඉන්න channel එකත් එක්ක ඉගෙන ගමු. ඉමින්චරයි.